සජානා වණිගසූරිය කියන්නේ බොහෝ දිනාගේ ආදරය දිනාගත් ඉතාම සුරූපී රංගන ශිල්පිනියක්. දුතුවන්ගේ නෙත් වශී කරවන ඇගේ මේ සොඳුරු ලාලිත්‍යයට සිය රසිකයින්ගෙන් නම් ලැබෙන්නේ උණුසුම් ප්‍රතිචාරයක්. මේ අතර කලකට ඉහතදී සජානා සිය Facebook ගිණුමට තරමක් වෙනස් ඡායාරූප පෙළක් එක් කර තිබුණා. ඒ ඡායාරූප වෙන කිසිවක් නොව සජානාගේ කුඩා අවදියේ ඡායාරූපයි. ඔබ තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් නවතම video නැරඹීම සඳහා subscribe button එක හා bell button එක click කරලා අපේ channel එක subscribe කරන්න.